आईबंदे पुते उन्न अदा तपी गुरु गेदरीन ओगोलांग मुन गहेन्नावा हुंदाइदुए पुते अद अपी देंग इगनगान्ने अन्ने परिसरे आश्रित क्रियाकारकम विषय अलुत पाडमक बलन्न अपी मोनाद कियान्ने अन्ने कियला एदिनेदा अनतुरु विय हेकी स्थान गेन तमाई अपी इस्सल्लम कथा करन्ने अन्ने बलन्न मे रूपरामे वालाट पेनवा मम स्थान कीपयक नाम कल्ला तियेनवा मोनाद महामार्ग गेवत्त निवस पासल एवगेम परिसरे वेनात स्थानवलिन अपिट अनतुरु वेन्न पुलुवां होंदै दुवे पुते देन बलन्नको मेके तियेन अनित रूपरामु दिहा एकेदि मुकद्द वेन्ने वाहन तदबदे इताम अधिक अवस्थावक किसीम सलकिल्लकिन तोरव पार मारु वेनवा होंदै दुवे पुते ओन्न मम तवत् रूपयक ओयालट इदिरिपत् कला मुकद मे बलन्न माम केनेक ए दुरकथने मुनादो कर कर पारे यानवा नेद या दान्नेम नेतुव गिहिल्ला कणुवक वदिनवा देन एकेम तियेन अनित् रूपे दैक्केनवा गे देवल नं अपे दरुव करन्ने ने नेद केसेल लेलि पारे दाला यानवा अपे दरुव नं एहेम करन्ने ने नेद ए पुते एहेम उनहम मोकद वेन्ने अपिट पैगुने नेति उनात् तवत् केनेक अनतुरट पत्वेन्न पुलुवां मे वगे अपि इवतलन दे पैगिला समहर विट पोलितिन कैलक उनात एति पैगिला मे वगे अपिव लिस्सला वेटेन्न होंदै दुवे पुते देन अपि ए केटी हेंदिन्वीमक तमाई कले महामार्गेदी वेन्न पुलुवां अनतुरु देन मं पेन्नन्न यान्ने गेवत्तेदी वेन्न पुलुवां अनतुरु मोन वगेद कियला गिवत्तेदी वेन्न पुलुवां अनतुरु गोडाक तियेनवा ए अतरिन मम एकक तोरगत्ता वेडी अवधानयक ओबे यमु करन्न देन ओगोल्लांगे गेवल वलत् ऐति अहल पहल गेवल वलत् ऐति ने दैंगे गेवल वलत् ऐति मे रूपे दैक्केनो वगे पुंची पुंची पोकुनु नेद गिवत्त अलंकार करगन्न अपि मे वगे पोकुनु हदनवा एद्दुए पुते हदिसि अवस्थावक मे वगे पुंची वतुर टिकक उनात् ऐति अपिव अनतुरकट पत्वेन्न देन ओयाला नं चुट्टक लोकुइने ओयालाट इन्नव ऐति चूटी नांगिला मल्लिला नेद एयाला उनात् देन गेदर ओयाला अय्यला अक्कला उनोन ओगोलंटात् वगकीमक् तियेनवा नांगिला मल्लिलाव आरक्षा करगन्न एहेम नेद इतिन नांगिला मल्लिला उनात् मे वगे तेनकट याद्दी हरिम सलकिल्लेन इन्नोने अपिट पहुगिय काले निरंतरेन अहन्न लबुना मे वगे पुंची वतुर वलकट उनात् वेटिला दरुवो दरुवंगे जीवित पवा हानि वेच्च अवस्थावल होंदै दुवे पुते ए वगेम देन मेन्न मे रूपेत् बलन्नको मुकद्द मे अडक् निमकल निमसक् नेद मे वगे तेंवला दुवे पुते मे बलन खांबी कूरु तियनवा मे वगे पेटलीला हदिस्सिये दुवगनेन अवस्थावक अपिट अपिव पेटलीला वेटेन्न पुलुवां एहेमुनोत् मुकद वेन्ने इतन उडम वेटुनोत् होंदै बेरी वेला हरि बिमट वेटुनोत् एहिंदा मगे दूला पुताला मुकद्द मेकेन अपिट गन्न तियन पाडम अपि मे वगे अनतुरु सहित स्थानवल पुलुवां तरन् नोरेंदी इन्नोने मुकद ओगुलो ताम चूटीने अनतुरु वलिन् आरक्षा वेन्नत् ओगुलो हुंगा कल्पनाकारी वेन्नोने होंदै दुवे पुते ओन्न मम यनवा तवत् कोटसकट पासल अपि देन गेवत्त गेन कथा करा निवस गेन कथा करा ओन्न मन देन पासले दी वेन्न पुलुवन् अनतुरु कीपयक् गेनत् कथा करनवा ओन्न देन मे गेदर इन्न दवस् टिके मे रूपे दैक्कहम नम् इस्कोले दुवन्नत् आस हितेनवा ऐति नेद सेल्लम् मिदुले तियेन उपकरण टिकक् तमयि मे पेन्ने देन बलन्न दुवे पुते ओंचिलि पदिनवा ओंचिल्लावे पिटिपस्से हिटगेन हिटियहम् मोकद वेन्ने समहर विट एयागे अवधाने बिंदुनोत् ओंचिलि पदिन एक्केनागे ओंचिलावे अविल्ला पिटिपस्से इन्न एक्केनागे ओळुवे वदिन्न पुलुवां नेद मे वगे स्थानवल पासलेदी अनतुरु वेला तियेनवा अपिट अनंतवत् अहन्न दकिन्न लबिला तियेनवा ඉතින් මේ වගේ තැන්වලදී පරිස්සම් වෙන්න කියලා තමයි අපි මේ ඕගොල්ලන්ට පණිවිඩයක් ගේන්නේ. ඒ වගේම දුවේ පුතේ මේ මොකද්ද
සතියකට දවසක් ඕගොල්ලෝ ඉස්කෝලෙත් මේ වගේ දේවල් වෙනවා නේද? මොකද්ද මේ? උදෑසන රැස්වීම. උදෑසන රැස්වීමේදී අපිට වෙන්න පුළුවන් අනතුරු තියෙනවා. හදිසියේ ක්ලාන්ත වීම වගේ දේවල් වෙන්න පුළුවන්. ඒ විතරක්ද? මෙන්න ඉන්නවා චණ්ඩියෝ ටිකක්. නේද? ඉස්කෝලේ ගියාම ඕගොල්ලෝ gedare ඉන්නවටත් වඩා චණ්ඩිනේ. නේද? බලන්න ඔය පඩිපෙලේ මොකද කට්ටිය එකතු වෙලා කරන්නේ කියලා. නේද? නූල් ටිකක් අරගෙන නූල් කෝන් වගේ අතියාගෙන මොකද්දෝ පරීක්ෂණයක් කරනවා වගේ. හැබැයි පුතේ මේක අපිට ආරක්ෂිත ස්ථානයක්ද? නෑ නේද? පුංචි ඔයාලා මේ වගේ තැන්වල දඟලන්න කරන්න හොඳ නෑ. පොඩ්ඩක් ෆයිල් ඉස්සලා ගියොත් බිමටම රෝල් වෙලා එනවා නේද? ඒ හින්දා චූටි දූල පුතාලා පුංචි කාලෙම අපේ පරිස්සම ගැන හුඟක් හිතන්න පුරුදු වෙන්න ඕනේ. මොකද ඉස්කෝලේ ආවම අපේ අම්මලා තාත්තලා නැහනේ අපේ පස්සෙම ඉන්න නේද? ඉතින් අපේ පරිස්සම අපිම සලසා ගන්න අපි හැමතිස්සෙම වග බලා ගන්න ඕනේ. හොඳයි දුවේ පුතේ. ඉස්කෝලේදී පරිස්සම් වෙන්න ඕනේ තවත් තැනක් ගැන තමයි මම මේ කියන්නේ යන්නේ. අපිට නිතර අහන්න දකින්න ලැබෙන දෙයක් තමයි මෙන්න මේ වගේ ස්ථානවල දරුවෝ අනතුරු කරගත්තා කියලා. මොකද්ද මේ? කුණු පුළුස්සන තැන්. නේද? මේ වගේ තැන්වලට දරුවෝ කුණු ගිනිහින් දාන්න ගිහලා සමහරට ඒ කුණු වලට ඇද වැටිච්ච අවස්ථා අපිට මාධ්‍ය වෙලුණොත් පහුගිය දවස්වල අහන්න ලැබුණා. ඉතින් දුවේ පුතේ මේ වගේ අවදානම් සහිත ස්ථානවල මගේ දූල පුතාලා හරි පරිස්සමෙන් වැඩ කටයුතු කරන්න ඕනේ. ඒ විතරක්ද? මේ අපි කියපු තැන් වලට වඩා පරිසරයේ තවත් තැන් තියෙනවා අපිට අනතුරු වෙන්න පුළුවන්. නේද දුවේ පුතේ? මෙන්න මේ සිද්ධිය නම් අපිට හරියට අහන්න ලැබෙනවා. ආවරණය නොකරන ලද ලිං වලවල් ආදියට දරුවන් වැටීම්. ඉතින් දුවේ පුතේ අපි දැන් සමහර විට අපේ දෙමව්පියන්ට හිතෙන්න පුළුවන් ඇයි අපි ඉන්නේ නම් මහල් නිවාසයක, අපි ඉන්නේ නම් නාගරික ප්‍රදේශයක, ඇයි මේ මේ මේවා අපේ දරුවන්ට වැඩක් නැහැ කියනගෙන අපි ඉන්න පරිසරයේ මේවා නැහැ කියලා අපේ දෙමව්පියන්ට හිතෙන්න පුළුවන්. හැබැයි අපි මේ හැම දෙයක්ම අපි විෂය නිර්දේශයට ඇතුළත් කරලා තියෙන හේතුවක් තියෙනවා. ඇයි? අද ඔබ ඉන්නේ මහල් නිවාසයක වෙන්න පුළුවන්. හෙට දවසේ ඔබ වෙනත් ප්‍රදේශයක පදිංචියට යන අවස්ථාව තියෙන්න පුළුවන්. ඉතින් දුවේ පුතේ අපි මේ අපේ රටේ තියෙන ඕනම තැනක ගැවසෙන විදිහ අපි ඉගෙන ගන්න ඕනේ. එහෙම නැති වුණොත් මොකද වෙන්නේ? මේ වගේ තැන්වලට ගිහාම දැන් අද අපි කියලා දෙන දේ ඔයාලට මේ වගේ තැනකට ගිහම ටක් ගාලා මතක් වෙන්න පුළුවන්. ආනේ මේ වගේ තැනක අනතුරක් වෙන්න පුළුවන්. අපි පරිස්සම් වෙන්න ඕනේ. මේ වගේ තැනක අපිව ලිස්සලා වැටෙන්න පුළුවන්. මේක ආරක්ෂිත ස්ථානයක් නෙමෙයි. අන්න ඒ හින්දායි දුවේ පුතේ මේ පරිසරයේ තියෙන සියලුම දේවල් ගැන අපි විෂය මාලාව තුලින් ඕගොල්ලන්ව දැනුවත් කරන්නේ. හොඳයි දුවේ පුතේ. ඕගොල්ලන්ට පහුගිය දවසක අහන්න ලැබෙන්න අහන්න දකින්න ලැබෙන්නේ නැති මෙන්න මේ වගේ තැනක අනතුරට පත් උනා පුංචි දරුවෝ දෙන්නෙක්ම නේද? මොකද්ද? ආවරණය නොකරන ලද මොකද්ද පුතේ? පතලක්. මේ පතලකට වැටිලා දරුවෝ දෙන්නෙක්ගේම ජීවිත හානි වුණා කියලා අපිට පහුගිය දවස්වල අහන්න දකින්න ලැබුණා. ඉතින් දුවේ පුතේ ඒවා හරීම අහන අයටත් හරීම දුක්බරයි. ඉතින් අපි මේ වගේ අවස්ථා පුළුවන් තරම් අවම කරගන්න ඕනේ. පුංචි මල් වගේ ඔයාලව පරිස්සම් කරගන්න තමයි අපි මේ විෂය මාලාව තුලටත් මේ වගේ විෂය කරුණු දාලා උත්සාහ කරන්නේ. ඒ වගේම ගංගා නේද, ගැඹුරු ස්ථාන, ඒ වගේ සමහරට කිඹුලන් වගේ සත්තු බහුල ස්ථාන වෙන්න පුළුවන්, ඇලදොල වගේ තැන් වෙන්න පුළුවන්. ඒ තැන්වලදීත් අපිට නුහුරු නම් දුවේ පුතේ අපි ඒ තැන්වල ගැවසෙද්දි හරිම පරිස්සම් වෙන්න ඕනේ. මොකද ඒවයේ තියෙන ජල ප්‍රමාණය ගැන අපි දන්නේ නැහැ. ඒ සමීප පරිසරයේ ගැවසෙන අය නම් ඒව දන්නවා. නමුත් අපි ඒ වගේ තැනකට අලුතෙන් ගිහාම අපි හරිම පරිස්සම් වෙන්න ඕන. මොකද අපි ඒ පරිසරයේ ස්වභාවය ගැන ලොකු අවබෝධයක් අපිට නැති නිසා. ඒ වගේම දුවේ පුතේ මෙන්න මම පෙන්නනවා තවත් රූපයක්. මොකද්ද මේ? දිරාගිය ගස් සහිත ස්ථානයක් නේද? මේ වගේ තැන්වලත් කොයි වෙලේ මේ වගේ ගහක් කඩා වැටේද කියලා අපිට කියන්න බෑනේ. හොඳම දේ අපි පරිස්සම් වෙන එක.
එහෙම නේද? අපි පරිස්සම් වුණාම ගහ කොයි වෙලේ වැටුණත් අපිට කමන්නේ ගහ කොච්චර දිරලා තිබ්බත් අපිට කමන්නේ. හැබැයි ගෙවත් එහෙම මෙහෙම දෙයක් තියෙනවා නම් දෙමව්පියන්ට කියන්න අම්මේ තාත්තේ අපිට අනතුරක් වෙන්න පුළුවන් අපි මේ ගහ කපලා ඉවත් කරමු කියලා නේද? හොඳයි. හැබැයි ඔයාලට කියන්න කලින් ඕගොල්ලන් ගැන දෙමව්පියෝ හුඟක් ඕගොල්ලන්ගේ ආරක්ෂාව බලන හින්දා මේ වගේ දේවල් ගෙවත් තියාගන්නේ කියලා අපිට හොඳටම විශ්වාසයි. ඒ වගේම දුවේ පුතේ ඒ දඬු වගේ තෙන් නේද? අපේ චූටි දූල පුතාලට කව බලන්න කවුද කියන්න බලන්න ඒ දඬේ ගිහිල්ලා තියන අය. ඒ දඬේ යන්න පුළුවන් නම් කෙනෙකුට එයා හරිම දක්ෂයෙක් වෙන්න ඕනේ. මොකද ඇඟේ සමබරතාවයේ තියාගෙන මේ වගේ තැන කියන්න හැමෝටම බැහැ. හැබැයි දුවේ පුතේ කොච්චර දක්ෂ වුණත් හරිම පරිස්සමෙන් යන්න ඕන තැනක් තමයි මේ ඒ දඬ කියන්නේ. ඒ වගේම කැඩිච්ච පාලම් වගේ වලින් හරිම පරිස්සම් වෙන්න ඕන තැනක් තමයි ඒ වගේ ස්ථානත්. ඔන්න දැන් මම මගේ මාතෘකාව තව චුට්ටක් පොඩි වෙනසක් කරන්න හදනවා. මේ වගේ ස්ථානවල වෙන්න පුළුවන් විවිධ අනතුරු මම කොටස් වශයෙන් කතා කරන්නයි යන්නේ. මම මේ අනතුරු වෙන් කරනවා දැන් ඔන්න එක කොටසක් විදිහට වැටීම්. එකක් තමයි වැටීම් වල එක කොටසක් තමයි මොකද්ද දුවේ පුතේ? ඔන්න ගස් වලින් වැටීම්. ඒ කියන්නේ ඉහළ ස්ථානයකින් වැටීම් කියලා අපිට කියන්න පුළුවන්. ඒ වගේම පය ලිස්සා වැටීම්. බලන්න මේ රූපේ ඔයාලට පේනවා නේද? මෙහෙම වැටුනොත් නම් අම්මෝ කොන්දට මොනවා වෙයිද කියලා අපිට හිතා ගන්නවත් බෑ නේද? ආ චුටි දූල පුතාල මෙහෙම වැටිලා තියෙනවද බලන්න අනිත් එකේ මොනවද තියෙන්නේ කියලා. ඔන්න ඔයාලා මේ වගේ දේවල් කරනවා. මොනවාද? මොනවා හරි වීදුරු බඳුන්, මොනවා හරි උල් උපකරණ අතේ තියෙන වෙලාවලට එහෙ මෙහෙ දුවනවා. අම්මා ගෙදර කොච්චරවත් කෑ ගහනවා නේද? දරුවෝ ඔය කෝපේ අතේ තියාගෙන දුවන්න එපා. ඔය පිහිය අතේ තියාගෙන දුවන්න එපා. පැන්සල අතේ තියාගෙන දුවන්න එපා. ඇයි මේ අම්මලා මෙච්චර වද වෙන්නේ? මේවත් එක්ක ඔයාලා වැටුනොත් සමහරට බින්දෙන දෙයක් වුණොත් ඒක එක බින්දිලා ඔයාලගේ ඇඟේ කොහේ ඇනෙයිද කියලා කියන්න බෑ. කොයි වගේ ස්ථානයකට හානියක් වෙයිද කියලා කියන්න බෑ. ඒකයි අම්මලා මෙච්චර කෑ ගහන්නේ. දුවේ පුතේ ඔයාලට හිතෙනවට වඩා ගොඩාක් දරුවන්ගේ ජීවිත වලට හානි වෙලා තියෙනවා මේ වගේ උල් උපකරණ අතැතිව දිව යාමෙන්. ඒ වගේම ඕගොල්ලෝ ගෙදදි කරන තව නරක වැඩක් තියෙනවා. මේ නංගි හරි මල්ලි හරි අතේ මේ වගේ දෙයක් තියාගෙන ඉන්නකොට එක එක උදුරන්න, එහෙම නැත්නම් එයාගේ පස්සේ වෙනත් යම් හේතුවක් හින්දා එලවනවා. කවදාවත් කරන්න එපා දුවේ පුතේ. දැන් නංගි මල්ලි වාට වඩා ගොඩක් චූටීනේ. එහෙම නේද? ආ ඉතින් ඔයාට තේරෙන තරම්වත් එයාට තේරෙන්නේ නැහනේ. ඒ හින්දා මේ වගේ දේවල් අතේ තියාගෙන ඉන්නකොට එයාලගේ පස්සෙන් එලවන්න එපා දුවේ පුතේ. වෙන්න පුළුවන් අනතුර හුඟක් වැඩි. හොඳයි. චූටි දූල පුතාලට මේ වගේ දේවල් වෙලා තියෙනවද? අපි වැටීම් ගැන කතා කරන්නේ බයිසිකලයෙන් වැටීම් වෙලා තියෙනවද බලන්න. මම නම් හිතන්නේ බයිසිකලේ පදින්න පුරුදු වෙන කාලේ නම් පොඩ පොඩ වැටිලා ඇති නේද? වැටෙන්නේ නැතුව බයිසිකල් පදින්න ඉගෙන ගත්ත කෙනෙක් නම් නැතුව ඇති. චුට්ටක් වැටුණට කමන්නේ නේද? ඒ වුණාට අපි පරිස්සම් වෙන්න පුළුවන් තරම් බලන්න ඕනේ. හොඳයි. මම ඊළඟට කතා කරන්න යන්නේ දුවේ පුතේ, අපි දැන් වැටීම් ගැන කතා කරා, අපිට පිලිස්සීම් වෙන්න පුළුවන් කොයි වගේ අවස්ථාවලද කියලා. දැන් ඔන්න අපේ චණ්ඩි ටික මෙන්න මේ දේවල් කරනවා නේද? අවුරුදු කාලෙට නේද? අවුරුදු කාලෙට මොකද කරන්නේ? රත්ඤ්ඤා පත්තු කරනවා. ඉතින් චණ්ඩි වගේ පත්තු කරන්න ගිහිල්ලා තුවාල වෙලා රෝහල් ගත වෙන වාර අනන්තයි. ඉන්දුවේ පුතේ අපි කියන්නේ ඔයාලට පත්තු කරන්න එපා කියලා. නමුත් අපේ ආරක්ෂාව සලසගෙන මේ වගේ දේවල් කරන එක තමයි හොඳම දේ. ටිකක් ඈතට වෙලා රතිඤ්ඤා නිලා කූරක් රතිඤ්ඤාවක් වගේ දේවල් පත්තු කරන්න පුළුවන් නම් ඒක තමයි ආරක්ෂිතම විදිහ. ඔන්න තවත් දෙයක් පිලිස්සීම් වෙන්න පුළුවන් තවත් විදිහක්. මොකද්ද? ගෑස් කාන්දු වීම නිසා අපිට පිලිස්සීම් වෙන්න පුළුවන්. දැන් මේ දවස්වල ගෙදරනේ ඉන්නේ
නේද අම්මලා තාත්තලාට උදව් වෙනවා කුස්සියට යනවා කුස්සිය වැඩ කරනකොට අම්මා එක්ක වැඩ කරන්න උත්සාහ කරනවා ලිප පත්තු කරන්න උත්සාහ කරනවා අපේ දුල පුතලා ගෑස් ලිප පත්තු කරන්න හරි ආසයි මම දන්නවා එහෙම නේද ඔය hina වෙන්නේ ආසය තමයි ආ ගෑස් ලිප පත්තු කරද්දී දුවේ පුතේ අනිත් දේවල් වගේ නෙමෙයි හරීම පරිස්සම් වෙන්න ඕන තැනක් තමයි ගෑස් ලිප කියන්නේ මොකද ඔයාලා දන්නේ නැතුව ගෑස් ලිප ඔන් කරලා තිබුණොත් එහෙම බැරි වෙලා හරි ගෑස් කාන්දු වෙලා ලොකු විපතක් වෙන්න පුළුවන් ඉතින් චූටි දුවේ පුතේ මේ වගේ දේවල් ඔයාලා ජීවිතේ අම්මා අවස්ථාවක ඉගෙන ගන්න ඕනේ නමුත් හරි පරිස්සමෙන් වැඩ කරන්න ඕනේ අම්මලා තාත්තලා කුසියේ දින්නකොට විතරක් මේ වගේ අත්හදා බැලීමක් කරන්න ඕනේ නම් කරන්න හොඳයි ඒ වගේම කුප්පි ලාම්පු ආදිය පෙරලීම හින්දාත් අපිට අනතුරු අනන්ත වෙන්න පුළුවන් දැන් දූල පුතාලාට හිතේ අපිට නම් ඕවා වෙන්නේ නැහැ අපේ ගෙදර කරන්ට් එක දිනවනේ අපිට අපි ලයිට් වලින් එළිය ගන්නේ කියලා ඉතින් දුවේ පුතේ අපි මේ කරන්ට් එක තියෙන ගෙවල් වලට විතරක්ම නෙමෙයිනේ කතා කරන්නේ අපේ සමහර දූල පුතාලාගේ තවම ගෙවල් වල සමහර ගෙවල් වල විදුලි ආලෝකය නැතුව ඇති ඉතින් චූටි දුවේ පුතේ ඔයාලටයි මේ කියන්නේ කුප්පි ලාම්පුවේ වැඩ කරද්දී හොඳට ඕම පරිස්සම් වෙන්න බැරි වෙලා හරි පෙරළුනොත් චූටි දුවේ පුතාලාට ලොකු අනතුරක් වෙන්න පුළුවන් හොඳයි මෙන්න ඉන්නවා ඔයාලගේ නංගිල මල්ලිලා වගේ ඡන්ඩි දෙන්නේ නේද කොයි වෙලේත් අහු වෙන මොනවා හරි කටේ ඔබා ගන්න නේද හදන්නේ මේ වගේ පුංචි වයසේ අය ඈ චූටි දුවේ පුතේ ඉතින් අම්මලා තාත්තලාට හැම තිස්සෙම මේවා බලාගෙන ඉන්න බෑනේ ඔයාලත් දැක්කොත් නංගිල මල්ලිලා මේ වගේ දෙයක් කරනවා පුළුවන් තරම් ඉක්මනට ඒක වළක්වන්න තමයි ඕනේ හැබැයි ඊටත් වඩා හොඳයි නංගිල මල්ලිලාට මේ වගේ දේවල් අහු වෙන්නේ නැති විදිහට තියෙන එක චුටි දුළු පුතාලා නම් දැන් මේ වයස පහු කරලා නින්නේ හැබැයි ඕගොල්ලොත් පොඩි කාලේ මේ වගේ දේවල් කරන්න ඇති ඔන්න ඔයාලා කරන පඬිත වැඩක් තමයි මම දැන් පෙන්වන්න යන්නේ මේ දවස්වල විවිධ අත්හදා බැලීම් කරනවා නේද ගෙදරට වෙලා ඉඳගෙන මොන දේ කරත් කමක් නැහැ පුතේ කරන්ට් එකත් එක්ක නම් අත්හදා බැලීම් කරන්න එපා වැඩි හිටියෝ ළඟ නැති තැන්වල නේද අම්මලට උයන් උදව් වෙන්න වෙන ගෙදර වැඩවලට උදව් කරාට කමක් නැහැ හැබැයි විදුලි බලයත් එක්ක කරන අත්හදා බැලීම් හරිම පරිස්සමෙන් කරන්න ඕනේ. ඒ වගේම අපිට අනුතුරු වෙන්න පුළුවන් තවත් විදිහක් තමයි නොසලකිලිමත් විදිහට විදුලි උපකරණ භාවිත කිරීම නිසා. නේද? දැන් මේ සමහර විට අපේ දූල පුතාලා නොයේ වෙන්න පුළුවන්. ගෙදර වැඩි හිටියෝ අතිනුත් මේ වගේ වැරදීම් වෙන්න පුළුවන් අපි දැන් මේ කතා කරන්නේ අනුතුරු විය හැකි අවස්ථානේ අනුතුරු විය හැකි අවස්ථා ගැන කතා කරද්දී අපි කතා කරන්නේ දූල පුතාලා අතින් වෙන දේවල් විතරක්ම නෙමෙයි වැඩිහිටියෝ අතින් වෙන දේවලුත් අපි මෙතනදී හඳුන්වලා දෙනවා මොකද ඔයාලත් හැමදාම ඔය වගේ ඉන්නේ නැහනේ වැඩිහිටියෝ වෙනවනේ අන්න ඒ වෙලාවේදී උනත් දැන් මේ කියන දේවල් මතක් වෙයි ආ අපිට ඉස්කෝලේ පාඩමක මෙහෙම කියලා දුන්නනේ නේද ගුරු ගෙදරට ආපු නැන්ද කෙනෙක් මේ විදිහට කියලා දුන්නනේ ඔන්න එහෙම කියලා මතක් වෙයි හොඳයි දැන් බලන්න මම තවත් පැත්තකට යනවා දියේ ගිලීම් ගැන අපිට නිරන්තරයෙන් අහන්න දකින්න ලැබෙනවා දුවේ පුතේ නේද පහුගිය කාලෙත් අපිට අහන්න ලැබුණා අපි දුවේ පුතේ මේ ආශ්‍රිත පරිසරයක වෙසෙන්නේ නැත්තම් මම කලින් කිව්වා වගේ ජලයේ ස්වභාවයම ස්ථානයේ ස්වභාවය හඳුරන්නේ නැත්තම් අපි කොයිම වෙලේකවත් මේ වගේ ස්ථානවල ගැවසෙන්න හොඳ නැහැ ඒ වගේම ගම් වතුර වගේ අවස්ථාවල බලන්නකො මේ රූපය නේද මේ වගේ වයස්වලදී මේ වගේ දේවල් චණ්ඩිකම් කරන්න ඕගොල්ලන්ගේ අයියලක්කල හැමත් හරි කැමති ඇති නේද ඔයාලත් කැමති ඇති ඒ දුවේ පුතේ මේව හරිම අනතුරුදායක දේවල් මේ බලන්නකො මේ රූපේ මොකද්ද කියන්නේ කියලා වෙනත් අයකු බේරා ගන්න ඉදිරිපත් වීමේදී අපි ඊට වඩා අපි ගැන සැලකිලිමත් වෙන්න ඕනේ මොකද දියේ පහුගිය කාලේ අපිට හුඟක් අහන්න ලැබුණේ දියේ ගිලෙන්න යන අය බේර ගන්න ගිහිල්ලා අනතුරට පත් වෙච්ච අවස්ථා ඉතින් දුවේ පුතේ අපිට කොච්චර පීනන්න පුළුවන් වුණත් අපි ගාව එයාලව බේර ගන්න පුළුවන් විදිහේ උපකරණයක් තියෙන්න ඕනේ හොඳම දේ මොකද්ද දියේ ගිලෙන්න යන කෙනෙකුට යම්කිසි ආධාරකයක් දෙන එක අපි හිතමු වැලක් වගේ දෙයක් කඹක් කඹයක් වගේ දෙයක් විසි කරන්න පුළුවන් නම් එයාට ඒක අල්ල ගන්න කියලා
ඒක තමයි හොඳම දේ මොකද අපි කොච්චර පීනන්න පුළුවන් වුණත් දියේ ගිලෙන්න යන එක්කෙනා අපි ළඟට ගියාම අපේ ඇඟේ එල්ලුනොත් ඒ බරත් එක්ක අපිටත් පීන ගන්න බැරුව යනවා එතකොට අනුතුරට සමහර වෙලාවට පත් වෙන්නේ අපිමයි ඉතින් දුවේ පුතේ මේවා හුඟක් හිතන්න ඕනේ දේවල් බලන්න මෙන්න මේ රූපය මාර්ග අනතුරා නේද මාර්ග අනතුරක රූපයක් තමයි මේ දැක්වෙන්නේ අනතුරු කීපයක රූප රාමුවක් තමයි මේ පෙන්වන්නේ ඔයාලට මම මේවා ලොකුවට විස්තර කරන්න ඕනේ මාර්ගයේදී යද්දී අපි පරිස්සම් වෙන්න ඕන එක තමයි මම මේ ඔයාලට කියන්න උත්සාහ කරන්නේ ඒ වගේම දුම්රියේ යද්දී නේද අපි බස් වල ඉතරන්නේ මේ අපිට කෝච්චියෙත් යන්න වෙනවා කෝච්චිය යද්දී බලන්නකෝ මේ රූපේ මේ මාමලා නැන්දලා මාමලා ටික එල්ලිලා යන හැටි නේද කෝච්චිය යන්නේ ඉඩ නැති උනායි කියලා අපේ ජීවිත අපි අනතුරේ දා ගන්න ඕනද ඔයාලා නම් ලොකු වෙලා කෝච්චිය යද්දී කවදාවත් මේ වගේ නයි යන්න හිතන්නවත් එපා ඔන්න තවත් එකක් මාර්ගේම වෙන්න පුළුවන් අනතුරක් අනාරක්ෂිත ගේට්ටු එහෙමත් නැත්නම් ගේට්ටු නැති ස්ථාන අපි මේ විශේෂයෙන් කතා කරන්නේ අපේ රේල් පාරවල් ළඟ අන්න ඒ වගේ ස්ථාන ගැන තමයි මේ ගේට්ටු ගැන අපි කතා කරද්දී කතා කරන්නේ හොඳයි දුවේ පුතේ බලන්න මේ රූපේ මොකද්ද තියෙන්නේ කියලා වතුර පිරුණු වලවල් නේද අපි පාරේ ස්වභාවය අපි දන්නේ නැත්නම් මේ වගේ වතුර පිරුණු වලක් තියෙන තැනක කොයිතරම් ගැඹුරු වලක් තියෙයිද කියලා අපිට කියන්න බෑ නේද වර්ෂාව අධික අවස්ථාවක ඒ තැන්වල ඉඳද්දි ඒ තැන්වල පාරේ වලවල් තිබුණද අපි දන්නේ නැහැ ඉතින් අපේ කකුල් අපිව වැටිලා අපේ කකුල් එහෙම ආබාධයට ලක් වෙන්න පුළුවන් මේ පරිසරයේ ස්වභාවය ගැන නොදැන අපි ඒ තැන්වල ගැවසුනොත් හොඳයි මේ බලන්නකෝ පාරේ නොසලකිලිමත් ලෙස ගමන් කරනවා විශේෂයෙන් රංචු විදිහට ගමන් කරන අයත් ඉන්නවා ඔයාලා දැකලා ඇති මතක් කරන්නේ ඉස්කෝලේ ගිය කාලේ පහුගිය දවස් ටිකේ ලොකු අයියල එහෙම හරි දක්ෂයි නේද පාරේ රංචු විදිහට ගමන් කරන්න මේකෙන් වෙන්නේ මොකද්ද දුවේ පුතේ පාරේ යන අයටත් කරදරයි පාරේ යන වාහන වලටත් කරදරයි ඒගොල්ලන්වත් අනතුරට පත් වෙන්න තියෙන අවස්ථාව වැඩි හොඳයි දුවේ පුතේ ඔන්න මන් දැන් තවත් රූප රාමුවකට යනවා බලන්න මේකෙ මොකද්ද වෙන්නේ කියලා අපේ දූල පුතාලත් ආසයි පාරේ යනකොට හොඳට ඔළුව එළියට දාගෙන පාර වටේ සිද්ධ වෙන්නේ මොනවද කියලා බල බල යන නේද හැබැයි දුවේ පුතේ වෙන්න පුළුවන් අනතුර නම් හුඟක් වැඩි පුළුවන් තරම් හිස අත වාහනේ ඇතුලේ තියාගෙන තමයි අපි පාර බලන්න ඕනේ ඒ වගේම ඔය තාත්තම්ම එහෙම වාහනේ යන ගමන් දුරකථනයට එහෙම දුරකථනෙන් කතා කරනවා නම් ඔයාලටම කියන්න පුළුවන් අම්මේ තාත්තේ අනතුරක් වෙන්න පුළුවන් පස්සේ ගන්න කෝල් එකක් ගන්න පුළුවන් නේද දැන් ඕක කරන්න එපා කියලා ඔයාලා පුංචි වුණත් ඕගලන්ට කියන්න පුළුවන් මොකද වාහනේ යදී අනතුරක් වුණොත් දෙමව්පියන්ට විතරක් නෙමෙයි ඔයාලටත් ඒකට මුහුණ දෙන්න සිද්ධ වෙනවා හොඳයි ඒ වගේම ආහාර හෝ වෙනත් යමක් උගුරේ හිර වූ අවස්ථාත් අපිට අනතුරක් විදිහට හඳුන්වන්න පුළුවන් විශේෂයෙන් ඔය උගුර ඇස වෙරළු රඹුටන් වගේ ගෙඩි තියෙනකොට ඒ වගේ ගෙඩි බහුල කාලෙට මෙන්න මේ වගේ අනතුරු අපේ පුංචි පැටව් කරගන්නවා හරිම වැඩි ඒ විතරද බලන්න මෙන්න මේ රූපේ මොකද්ද මේ වෙන්නේ යන්නේ ආ සර්පේක් සපා කන්නයි යන්නේ සර්පේක් දෂ්ට කරන්නයි යන්නේ මේ වගේ අවස්ථාත් වෙන්න පුළුවන් දුවේ පුතේ ඔයාලගේ මිදුලේ උනත් තනකොළ බහුල ස්ථානයක් වෙන්න පුළුවන් වල්පැලැටි බහුල ස්ථානයක් වෙන්න පුළුවන් ඒ වගේ තැනකුණත් මේ වගේ සතුන් ඉන්න පුළුවන් ඉතින් මේ දවස්වල ගෙදර නිකන්නේ ඉන්නේ නේද අම්මලා තාත්තලා එක්ක එකතු වෙලා චුට්ටක් මේ වගේ වල් වැදිලා තියෙන තැන් කසල ගොඩ වෙලා තියෙන තැන් සුද්ධ කරන්න ඔයාලටත් උදව් වෙන්න පුළුවන් ඔන්න මන් තවත් රූපයක් කියෙන් පෙන්නනවා මොනවාද ස්වභාවික විපත්ත පාරිසරික හේතු හින්දා අනතුරු වෙලා තියෙන ස්ථානයක් නාය යාමක් වෙලා තියෙන එකක් මේවා අපි දුවේ පුතේ හඳුන්වන්නේ ස්වභාවික හේතු නේද ස්වභාවික විපත් ඒ කියන්නේ පාරිසරික හේතුන් හින්දා තමයි මෙන්න මේ වගේ දේවල් සිද්ධ වෙන්නේ මේ මොකද්ද ගිනි ගැනීම හදිසි ගිනි ගැනීම මේවා සමහරට ස්වභාවික හේතු හින්දා වෙන්නත් පුළුවන් සමහරට විදුලි කාන්දු වීම වගේ හේතු හින්දා වෙන්න පුළුවන් මේ මොකද්ද මේ
අකුණු ගසන අවස්ථාවක් නේද? ඔයාලා කොහොමද ඉස්කෝලේ ටීචර් ඕගලන්ට කියලා තියෙන්නේ? අකුණු ගහන අවස්ථාවක කොයි වගේ ස්ථානයක ඉන්න කියලාද? එලි මහනේද? නෑ නෑ වැස්ස නැති වුණත් දුවේ පුතේ අකුණු ගහනවා නම් පුළුවන් තරම් ආවරණේ වෙච්ච තැනකට තමයි අපි යන්න ඕනේ. හොඳම දේ අපි ගේ ඇතුලේ ඉන්න එක. නේද? ආ නිරාවරණයේ වූ තැන් වලට අකුණු ඇදෙන්න පුළුවන් අවස්ථාව හුඟක් වැඩි. ඔන්න මම තවත් රූප රාමුවකට යනවා. මොකද්ද මේ පේන්නේ? ඕගොල්ලෝ කැමති යාළුවෙක් ඉන්නවා නේද? හැබැයි කැමති යාළුවා කරන්න හදන වැඩේ නම් එච්චර හොඳ දෙයක් නෙමෙයි. අපේ යාළුවෝ ටිකක් පස්සෙන් එලවන්නයි හදන්නේ. නේද දුවේ පුතේ? ඉතින් අපි කියන්නේ මේ වගේ සතුන් ගැවසෙන ස්ථානවල ඒ අවදානම අරගෙන ඒ වගේ සතුන්ගේ සමීපයට යන්න එපා. ඔයාලා ආරක්ෂා වෙන්න ඕනේ. හොඳයි දුවේ පුතේ. මෙන්න මේ වගේ දේවලුත් ඔයාලට වෙන්න පුළුවන් පරිසරය ගැන සමහර විට අවබෝධය අඩුකම හින්දා. බලන්න මේ රූපේ ඉන්නේ කවුද කියලා. කවුද? මීමැස්සෙක් නේද? ආ මීමැස්සෝ බඹරු දෙබරු වගේ සත්තු හින්දා අපිට හානි වෙන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි අපි නොදන්නා පැලෑටි වර්ග තියෙනවා අපිට හානි කර අපේ පරිසරයේ. දැන් ඔයාලා නිතර මේ වගේ පැලෑටි දන්නේ නැත්නම් දැකලා හඳුරන්නේ නැත්නම් මෙන්න මේ වගේ කහඹිලියා වගේ පැලෑටියක් ගෑවුනොත් මොකද වෙන්නේ? ඇඟ හැමතැනම ගෑවුනොත් එහෙම කස කසම තමයි ඉන්න වෙන්නේ. ඒ හින්දා පරිසරය ගැන අවබෝධයෙන් ඉන්න කියලා අපි ඔයාලට කියන්නේ. ඒ පරිසරයේ තියෙන පැලෑටි හඳුනා ගන්න කියලා අපි කියන්නේ. මේ හේතුව හින්දා මොකද අපිට හානි කර පැලෑටිත් පරිසරයේ තියෙන්න පුළුවන්. හොඳයි දුවේ පුතේ. ඒ විතරක් නෙමෙයි යන්ත්‍ර හින්දා අපිට අනතුරු වෙන්න පුළුවන් අවස්ථා බහුලයි නේද? ඔයාලා දැකලා ඇති සමහර විට ඔය මාමල නැන්දලා ඉන්නවා ඇඟිලි කැපිච්ච අය, අත් කැපිච්ච අය, කකුල් වලින් කොටසක් කැපිලා ඉවත් වෙච්ච අය යන්ත්‍ර වලට අසු වීම හින්දා. ඉතින් මේ ඔයාලට මං කිව්වනේ පුංචි කාලේ ජීවත් වෙන්න ඉතරක් නෙමෙයි අපි පාඩම් ගන්නන්නේ. අනාගතයේදීත් මේ වගේ තැන්වලදී අපි පරිස්සම් වෙන්න ඕනේ කියන එක හිතාගෙන අපි හැමතිස්සෙම වැඩ කටයුතු කරන්න ඕනේ. හොඳයි දුවේ පුතේ. අද අපි පාඩමෙන් ගොඩාක් කරුණු ඉගෙන ගත්තා නේද? ආරක්ෂාව හා පරිස්සම කියන තේමාව යටදී ගොඩාක් කරුණු කියලා දුන්නා. අනතුරු වෙන්න පුළුවන් ස්ථාන, අනතුරු විය හැකි අවස්ථා, ඒවෙන් අපි කොහොමද වැළකෙන්න ඕනේ, මේ වගේ කරුණු ගොඩාක් මේ පුංචි වෙලාව ඇතුළත ගුරු ගෙදරින් අපි ඔයගලන්ට දෙන්න උත්සාහ කළා. ඉන්දුවේ පුතේ මේවා මං හැමදාම කියනවා වගේ කටපාඩම් කරන්න නෙමෙයි, පොත්වල ලියන්න නෙමෙයි, විභාගවලට ලියන්න නෙමෙයි ඕනේ. මේවා ජීවිතේට පාඩම් වශයෙන් ඔයාලා එකතු කරගන්න. මොකද පරිසරයේ විෂය කියන්නේ ජීවිතේට පාඩම් උගන්නන විෂයක්. ප්‍රශ්න පත්‍ර වලට උත්තර ලියන්න උගන්නන විෂයක් නෙමෙයි. එහෙනම් ආදරණීය දුවේ පුතේ, ඔන්න අද පාඩමෙන් අපි ඔයගලගේ ගෙදරින් සමු ගන්නයි හදන්නේ. අයි අලුත් මේ වගේ පාඩමකින් අපි ඔයගලන්ව මුණ ගැහෙන්න එනවා. එතෙක් ඕගොල්ලෝ සියලුම දෙනාට මම නිරෝගීමත් ආරක්ෂිත හෙට දවසක් ප්‍රාර්ථනා කරනවා. අයිබෝවන්.